ප්‍රථමයෙන්ම මම කියන්න කැමතියි අද මම ඔබ සැමට ආරාධනා කරේ ඔබ ඇතරම හඳුනා ගැනීමට සහ ඉදිරියේදී අපි එක්ව ක්‍රියා කිරීමට ඉඩ ප්‍රස්තාවක් සලස්වා ගැනීම සඳහා. මොකද මම මේ දූරේ වැඩ බාර ගන්න පළවෙනි දවසේ ඉඳන් මොකද මගේ මාධ්‍ය මිත්‍රයෝ ඉන්නවා. ඉතින් ඒගොල්ලෝ මට කිව්ව දෙයක් තමයි අපි මේක එකතු වෙලා යන්න ඕනේ. සමහරවිට අපි හඳුනා ගැනීමේ සුළු අඩුපාඩුවක් වගේ නැත්තම් දැනෙයි කියලා. ඉතින් මම හිතුවා ප්‍රථමයෙන්ම ඔබ සියලු දෙනාටම කතා කරලා ඔබ ඉස්සරහම අඳුරගෙන ඒ හඳුනා ගැනීම තුලින් අපි මේ ඉදිරි ගමන ඔබත් සමග සුහදව යෑමට ඇති හැකියාව මග සොයා ගැනීමට තමයි අද මම ඔබ සියලු දෙනාට ආරාධනා කළේ. Good evening, ladies and gentlemen. First, let me thank you and your esteemed organizations for letting you to come and be with us today. And I was just explaining that my endeavor today is to get to know you and to, start a friendly journey together with the Air Force and rest of the media organizations. And I have many media friends, and they were telling me that it's always nice to get to know each other before starting your journey, because then only that we can clarify things and we can move on without any problem. So I thought the best way is to call you and have a discussion and to see where we have to build our bridges, or is there anything more that we can do. අද මේ අවස්ථාවේ මම ප්‍රථමයෙන්ම සඳහන් කරන්න කැමතියි 69 වසරක ඉතාම ගැඹීර සහ ප්‍රෞඩ ඉතිහාසයක් තියෙන ගුවන් හමුදාවේ 18 වන ගුවන් හමුදාපති ලෙසට මට වැඩ බාර ගැනීමට ලැබීම මම ලැබපු වාග්යක් ඇත්තටම වාසනාවක් හැටියට මම සලකනවා. ඒ 69 වසරක ජයග්‍රාහී ගුවන් හමුදාව අපේ ගමනේ මම මේක අවස්ථාවක් කරගන්නවා ශ්‍රී ලංකාවේ ඒකීය භාවයටත් භෞමික අඛණ්ඩතාවයටත් ආරක්ෂා කර ගැනීමට දිවිදුන් සහ තුවාල ලැබූ සියලුම ගුවන් විරුවන් මේ අවස්ථාවේ ඊටාම ගෞරවයෙන් මතක් කරන්න. ඒ වගේම මම කැමතියි මට මේ අවස්ථාව ලබා දුන්න සහ මා ගැන විශ්වාසයක් තබලා මේ ಭಾರತූර රාජකාරිය මට පැවරූ ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික ජනරජයේ අතුගරු ජනාධිපතිතුමාටත් ගරු අගමැතිතුමාටත් රජයටත් ගරු ආරක්ෂක ලේකම්තුමාටත් විශේෂ කෘතඥතාවයක් පිරිනමන්න. ඉතින් මම බලාපොරොත්තු වෙනවා මගේ මේ අද ආරම්භ කරන මේ ගමනේ ඉදිරියේදී විශේෂිත වූ ඉලක්ක 4ක් කරා ගුවන් හමුදාව අරගෙන යන්න. මම ප්‍රථමයෙන්ම බලාපොරොත්තු වෙන්නේ පළමු ඉලක්කය හැටියට ගුවන් හමුදාවෙන් බලාපොරොත්තු වෙන ගුවන් හමුදාව නඩත්තු කරන මේ ශ්‍රී ලංකාවේ මහ ජනතාව බලාපොරොත්තු වෙන ගුවන් ශක්තිය ඒ ආකාරයෙන් මේ ගුවන් හමුදාව තුළ පවත්වා ගැනීම සඳහා දැනට අපිට විශාල ගුවන් යානා ප්‍රමාණයක් තියෙනවා. නැවත වැඩි දියුණු කළා අපි පියසර වලට පියසර ක්‍රියාකාරකම් සඳහා යෙදවීමට ඒවා ඉතා ඉක්මනින් වැඩි දියුණු කර ගැනීමටත් නව ගුවන් යානා යම්කිසි ප්‍රමාණයක් තියෙනවා අපිට ලබාගෙන අපේ තියෙන ප්‍රහාරක සහ වෙනත් මෙහෙයුම් නිරීක්ෂණ ඒ වගේම ආධාර ගුවන් මෙහෙයුම් සඳහා යොදා ගන්න ඒ ගුවන් යානා ලබාගෙන අපේ ගුවන් ශක්තිය වර්ධනය කර ගැනීමට දෙවනුව ඉලක්කය හැටියට මම බලාපොරොත්තු වෙනවා ශ්‍රී ලංකා සමුද්‍රීය කලාපය ගුවනින් ආරක්ෂා කර ගැනීමට ඇති ශක්තියක් ඇති ගුවන් හමුදාවක් ලෙස ඉදිරියට යන්න. ඒ සඳහා අවශ්‍ය තාක්ෂණික දැනුම ගුවන් යානා සහ ඒ පුහුණුවීම් ලබාගෙන අපේ සමුද්‍රීය කලාපයේ ඇති සම්පත් මතු පරපුර සඳහා ආරක්ෂා කර දීමට ඒ වගකීම බාර ගැනීමට බලාපොරොත්තු වෙනවා. තුන්වෙනි ඉලක්කය හැටියට මම අපේ තියෙන නව එහෙම නැත්නම් ප්‍රශ්න ඒ වගේම challenges
හඳුනාගෙන අභියෝගතා ගැන විශේෂ විමර්ශනයක් කරලා ඒවට මුහුණ දීමට හැකිවන පරිදි අපි අපේ පුහුණු වීම සහ ඒ ප්‍රහාරක සැලසුම් වෙනස් කරමින් විශේෂයෙන්ම නියමුවන් රහිත ගුවන් යානා පද්ධතිය නගා සිටුවීමට සයිබර් තාක්ෂණය නැත්නම් සයිබර් වෝ කියලා අපි කියනවා ඒ සඳහා ඇති ඒ තාක්ෂණය වැඩි දියුණු කිරීමට ඉදිරියේදී විශේෂයෙන්ම ඒ අභියෝගතා වලට මුහුණ දීලා ඒවා ජය ගැනීමට බලාපොරොත්තු වෙනවා. හතරවෙනි ඉලක්කයේ හැටියට මම බලාපොරොත්තු වන්නේ ශ්‍රී ලංකාව දූපතක්. අපිට විශේෂයෙන් ස්වාභාවික ආපදා සැරින් සැරේට අපිට ළඟා වෙනවා. ඉතින් එවැනි අවස්ථාවල් වලදී ශ්‍රී ලංකා ගුවන් හමුදාවක් හැටියට රටේ මහ ජනතාව මහ ජන දේපලත් ආරක්ෂා කර ගැනීමට ගුවනින් අපිට දෙන්න පුළුවන් උපරිම ශක්තිය දීමට හැකි ලෙසට ගුවන් හමුදාව ඉදිරියට ගෙන යාමට මම බලාපොරොත්තු වෙනවා. ස්තුතියි. Well, first, I am very proud and pleased and honored to be appointed as the 18th Commander of the Air Force. We have 69 years of rich history behind the Air Force. So I take this opportunity to respectfully remind the air war heroes who sacrificed for the sovereignty and territorial integrity of our motherland, Sri Lanka. During my tenure as the 18th Commander, I am planning to take this Air Force forward. I am going to lead this Air Force keeping 4 aims in mind. The first is that I am trying to maintain the air power, required air power to meet the expectations of the people from the Air Force of safeguarding the integrity and the territorial integrity and the sovereignty of Sri Lanka. For that, we will have to have a plan to make the unserviceable aircraft serviceable and also to acquire a couple of platforms to make sure that we maintain the required capacity and required force to ensure what is expected from the Air Force. As the second aim, I am planning to enhance our maritime reconnaissance and search and rescue capabilities, since we have about 60 times bigger sea than the land area. And by doing so, we are trying to protect the sea and its resources for the future generations. And as the third, my aim is to enhance the capability in unmanned aerial vehicles and also in the cyber war activities to meet the future challenges which is we are expecting to come through the non-directional enemies. And my fourth aim is to make sure that my Air Force is capable of meeting any challenge which been faced during any natural calamities to ensure the protection of the people and their valuable things, and to make sure that we maintain that capacity to help the people when the rescue or medical evacuations are in need. Thank you. In our fleet, we have 3 types of aircraft. Those are the fighters and transport aircrafts and transport helicopters. But in percentage wise, because I'm not going to tell you the numbers because it's not nice to disclose the numbers, but in percentage wise, if we take the fighter capacity or the attack capability, we are well below the required standard, and we need immediate attention of attack profiles. And the reason behind it, it's not that we have an enemy that we need to go behind and attack right now, but we need to maintain our capabilities and the capacities which we had in our past, because we have already invested and we have some experienced pilots, so we need to keep that force intact. And in the
transport era, the transport aircraft and the transport helicopters, I should say we are in the midway. So that means we need to take adequate actions to make sure that because the fleets are aging, so the servicings need more rapidly than a new aircraft. So we need to have a plan, and it's a little bit costly affair. You know, flying is a costly affair. So we have to keep the current situation in the country and in the world in mind, and we have to have a series of serious planning and to make sure that we are going ahead with a proper plan without, there are so many things that we need to ask from the government, but I am not going to do that right now with the current situation, but we will plan and we will request only the required things, and we need some couple of new platforms also to fill the gaps. හැට නම වසරක ගෞරවනීය හා කීර්තිමත් ඉතිහාසයක් ඇති ශ්‍රී ලංකා ගුවන් හමුදාවේ 18 වන ගුවන් හමුදාපති ලෙස පත්වීම මාලද ඉමහත් ගෞරවයක් හා නිහතමානී අභිමානයක් ලෙස සලකමි. 35 වසරක් ගුවන් හමුදා සේවයෙන් මා ලැබූ අත්දැකීම් හා 30 වසරක් පුරාවට ත්‍රස්තවාදයට එරෙහිව සිදු කළ සක්‍රීය ගුවන් මෙහෙයුම් තුලින් ලද පන්නරයක් දේශීය හා විදේශීය පාඨමාලා තුලින් ලද සංග්‍රාමික හා කළමනාකරණ දැනුමත් උපයෝගී කර ගනිමින් ශ්‍රී ලංකා ගුවන් හමුදාව අන් කිසිවෙකුට නොදෙවෙනි ගුවන් හමුදාවක් ලෙස පෙරමුණ ගැනීම පිණිස නායකත්වය දීමට අපේක්ෂා කරමි. අතිගරු ජනාධිපතිතුමාගේ රට හදන සෞභාග්‍ය දැක්ම සංකල්පයේ ඇති ප්‍රධාන දසවැදෑරුම් ප්‍රතිපත්ති වලට අනුකූලව මාගේ නිල කාලය තුලදී ශ්‍රී ලංකාව ගුවන් හමුදාව විශේෂිත වූ ඉලක්ක 4ක් කරා මෙහෙයවීමට මා බලාපොරොත්තු වෙමි. පළමුවෙන්ම ශ්‍රී ලංකාවේ ඒකීයභාවයත් භෞමික අඛණ්ඩතාවයත් ආරක්ෂා කළ හැකි වන පරිදි ගුවන් හමුදාවේ ප්‍රහාරක ගුවන් ශක්තිය හා ගුවන් සහයෝගිතා මෙහෙයුම් උපරිමයෙන් කළ හැකි ලෙසට දැනට ඇති ගුවන් යානා නඩත්තු කරමින් ගුවන් ශක්තිය නැංවීමට අවශ්‍ය නව ගුවන් යානා ලබා ගැනීමෙන් ගුවන් හමුදාව ශක්තිමත් ලෙස ඉදිරියට ගෙන යාමට බලාපොරොත්තු වෙමි. දෙවනුව ශ්‍රී ලංකා සමුද්‍රීය කලාපය ගුවනින් ආරක්ෂා කර ගැනීමටත් ගුවන් නිරීක්ෂණය හා සමුද්‍රීය ආපදා කළමනාකරණය නව තාක්ෂණ මගින් වැඩි දියුණු කිරීමටත් එහි ඇති සම්පත් මතු පරපුර සඳහා ආරක්ෂා කර ගැනීමටත් අවශ්‍ය සියලු පියවරයන් ගැනීමට බලාපොරොත්තු වෙමි. තෙවනුව ලෝකයේ ඉදිරි අනාගත අභියෝගයන්ට නොබියව මුහුණ දීම සඳහා දැනට ඇති තර්ජනයන් හඳුනාගෙන එයට නිසි ක්‍රියාමාර්ග ගැනීමට හැකිවන පරිදි අපගේ ගුවන් හා තාක්ෂණික පුහුණුවීම් හා මෙහෙයුම්ද ගොඩබිම් ආරක්ෂක ක්‍රියාකාරකම්ද අවශ්‍ය පරිදි ප්‍රතිසංවිධානය කිරීමටත් විශේෂයෙන්ම නියමුවන් රහිත ගුවන් යානා පද්ධතිය නගා සිටුවීමටත් තොරතුරු හා සයිබර් ක්‍රියාදාමයන් නව මුහුණුවරකින් ක්‍රියාත්මක කිරීමටත් බලාපොරොත්තු වෙමි. සිව්වනුව ශ්‍රී ලංකාවේ ඇතිවන ඕනෑම ස්වාභාවික ආපදාවකදී එයට සාර්ථකව මුහුණ දී අප මාතෘ භූමියේ සියලුම ජන ජීවිත හා දේපල රැක ගැනීමට අවශ්‍ය ගුවන් සහාය උපරිමයෙන් ලබා දීමට හැකි ගුවන් ශක්තියක් නිර්මාණය කිරීමටද බලාපොරොත්තු වෙමි. අවසාන වශයෙන් මා මේ තනතුරේ හෙබ වූ ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ අතිගරු ජනාධිපතිතුමාටත් ගරු අගමැතිතුමාටත් ශ්‍රී ලාංකීය රජයටත් ආරක්ෂක ලේකම්තුමාටත් ශ්‍රී ලංකා ගුවන් හමුදාවේ සියලුම සමාජිකයන්ට අද රැස්ව සිටින සම්මානීය අමුත්තන්ටත් මම මේ ආගමනයේදී මා සමග නොසලී සිටි මාගේ පවුලේ සියලු සමාජිකයන්ටත් නන් අයුරින් සහයෝගය දුන් සියලුම කල්යාණ මිත්‍රයන්ටත් ඔබ සියලු දෙනාටත් මාගේ හෘදයාංගම කෘතඥතාවය පළ කර සිටිමි.